අපි subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න අපි දාන වීඩියෝස් ඔයාලා ළඟටම ගෙන්න ගන්න ඕන නම් එහා පැත්තේ තියෙන bell icon එකෙන් all notification click කරන් තියාගන්න. එහෙනම් අද අපි කතා කරන්න යන්නේ ඔයාලා PC එකෙන් නැත්නම් laptop එකෙන් easily සිංහල type කරන්න කොහොමද කියලා. ඔයාලා මේ වෙනකොටත් Helakuru app එක use කරලා හරි වෙනත් keyboard එකක් use කරලා හරි ඔයාලා phone එකෙන් easily type කරනවා සිංහලෙන්. ඒ වගේම හැබැයි ඔයාලා PC එකෙන් හරි laptop එකෙන් හරි type කරන්න ඕන නම් එතන හිර වෙනවා. ඒකට ඉස්සෙල්ලා තමයි මම අද හදන්නේ. මේකට use කරන්නේ අපි Helakuru application එක. මේක PC එකට application එකක් දැන් පොඩ කාලයකට කලින් හඳුන්වා දීලා තියෙනවා Helakuru app එක develop කරපු කට්ටිය. ඒක කොහොමද install කරගන්නේ කියලා තමයි අද මම කියලා දෙන්න යන්නේ. ඒක install කරගන්නවට ඔන්න පුළුවන් පළවෙනි description එකෙන් මම දාලා තියෙන link එක පාවිච්චි කරලා website එකට යන්න නැත්නම් Helakuru for PC pre-download කියලා Google එකේ search කරලා website එකට යන්න හරි. ඒක download කරගෙන ඒක install කරගෙන කොහොමද අපි ඒකෙන් type කරන්නේ කියලා අපි දැන් බලමු. ඔයාලා මුලින්ම කරන්න ඕනේ Helakuru website එක යන්න helakuru.lk මම පළට දාලා තියෙනවා description එකේ. ඊට පස්සේ මෙතන තියෙනවා Android, Apple, Huawei, Windows, Linux වගේ මාක් ටික. එහෙන් Windows එක download කරනවා නම් Windows කියන එක මාක් එක ක්ලික් කරන්න දෙපාරක්. ඊට පස්සේ මෙතනින් වගේ සම්පූර්ණ නම ගහනවා. මම නිකන් අකුරු ටිකක් type කරනවා normally. ඊපිනටත් අකුරු ටිකක් type කරනවා. ඊට මෙතන දුරකථනයක් ගහනවා. හරි දුරකථනයක් ගහන්න මම නිකන් අකුරු ටිකක් ගහනවා. මෙතන තියෙනවා පෞද්ගලික භාවිතයටද නැත්නම් වාණිජ්‍ය භාවිතය සඳහාද ඔයාලා මේක ගන්න කියලා. මෙතනින් පෞද්ගලික භාවිතය කියන එක දෙන්න. එතකොට ඔයාලට සල්ලි ගන්න ඕනේ නැහැ. දැන් මෙතනින් නොමිලේ භාගත කරන්න කියන එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට පේනවා මෙතනින් ඩවුන්ලෝඩ් වෙනවා. එහෙම ඩවුන්ලෝඩ් වෙනවා. ඊට පස්සේ මේ ෆයිල් එක ඔයාලට තියෙන්නේ zip ෆයිල් එක ඩවුන්ලෝඩ් නේ මේක එක්ස්ට්‍රැක්ට් කරගන්න. මේක එක්ස්ට්‍රැක්ට් කරගෙන සාමාන්‍ය විදිහටම ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ මේ ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ මෙතන මේ ඉංග්‍රීසි කියලා තියෙන තැන ක්ලික් කරලා එතනින් තෝරගන්න සිංහල Helakuru keyboard කියන එක. ඊට පස්සේ ඔයාලට ඒක තෝරගත්තට පස්සේ නිකම්ම Helakuru එකේ සවුන්ඩ් එකට ශබ්දයට අනුව ටයිප් කරගන්න පුළුවන්.